බීට් එක දීලා ලෝකල් අරන් අන්න නඩුවට නගිනවා මෝටර් අරන්. ආගෑ සෝෂල් මීඩියා අරන් අපි දෙන්නයි බහින්නේ ඩෝසර් අරන්. ආවනේ වාසස්ථානේ වන්දනාවේ අටම ස්ථානේ වෙන් කරලා කපා ගන්න ආහාරේ දැන් සෙල්ලම සෙරාගේ පාරේ. සමාජ සිද්ධිය පතුරු ගහන් අපි බයිද්දි මුන් ටික අතුරු දහන්. යුද වදිනවා එඩිතර මිතුරෝ දාන්. දුක අහන්න සීතලේ ඇතුලේ දාන්. ඒ දුක නසන්න වෙයි බාර හාර. උඹේ දුක අහන්න රැප් වෙලා බාර. අද කෙල ගහන්න වෙලා කාර කාර. උඹේ මල මැද්දෙන් සුදු වෙන්න පාර. ගාන්නේ කෙලින්ම සෛල වලට. මේ බැඳිරියෝ නටනවා මයිල වලට. මුළු ලෝකෙම නැලවෙයි තෛල වලට. මල් බැම්ම කඩන් අපි එන්නේ පෙරට. එළිය මැද්දේ වෙයි දෝලනය. මේක වදනින් කරන්නේ මෝහනය. කොපෙන්න බොලාගේ භීෂණය. අද හිටගෙන කරන්නේ දූෂණය. චන්දි කොයිද කොල්ලෝ රැප් කරන්නේ? උන් වටේට ඉඳගෙන ක්ලැප් කරන්නේ. තොපි හිටගෙන සෙල්ලමේ ලැට් කරන්නේ. උඹ කෙල්ල හොරෙන් මගේ සමාජ රියල් ගහන්නේ බියර්. මේ ෆ්ලෝ එක අල්ලපා දාපන් ගියර්. අපේ කොල්ලෝ නම් චියර් මගේ අත උඩ වයර්. පෝලිම් පෙයල්ලා ළඟ ළඟ ෆයර්. මරන්න හදිස්සි කෝපය. කොයි කාගේ දිය වෙයි රූපය. රට කාපු උන්ට අල්තාපය..